වලින් බජ්ජි හදන්නයි හදන්නේ. බජ්ජිය. ඔක්කොම මදේ අරන් දාලා තියෙන්නේ. බලමු කොහමද කියලා හදන්නේ. පාන් පිටි තමයි ගත්තේ. පාන් පිටි තමන්ට කැමති ගානක් ඉතින් ටිකක් වෙන්න ඉතින් මිරිස් වලට කොච්චර ඕනේද කියලා බලාගෙන ගන්නවා. පාන් පිටි දානවා. ලුණු අවශ්‍ය ධර්මයට දානවා. වතුර ටික ටික දාලා අනා ගන්නවා. චපාති හදන්න වගේ පිටියක අනා ගන්නවා කියලා තමයි කිව්වේ. බලමු. මේ තියෙන්නේ මස් පවුඩර් වලින් හදපු ඔය මස් පවුඩර් තෙල් දාලා ගත් එකක් තමයි. යා හදන්නේ මේවා පුරෝලා මිරිස් වලට පුරෝලා කෑමක් තමයි හදන්නේ. බලමු කොහොමද කියලා. දැන් මේ මස් හදපු එක පුරවන්න හදන්නේ මිරිස් කරල ඇතුළට. ඔන්න දැන් මිරිස් ටික නම් පුරවගෙන ඉවරයි. දැන් බලමු මොකද්ද කරන්න කියලා. දැන් මිරිස් වලට ඔන්න ඇඳුමක් අඳන්න තමයි හදන්නේ. මේ පිටි රෝල් කරලා බලමු. ඔන්න දැන් හීනියට ඉරි ගහලා දැන් උන්න කපා ගන්න හදන්නේ. බලමු කොහොමද කියලා. Guys, malu. Malu tadi. Siapa saya malu. Malu. Kalau mana? Kandi ko siya. වතුර චූට්ටක් ගාලා අලව ගන්නවන්නේ අන්තිම ටික. ඔන්න එඳුමක් ඇඳුවා. ඔම් පුරුදු සොල්ලාම කටාම් බොලදේ. අද ආනන්ද නේද? ඉංග්‍රීසි වලට ගියා මම දෙන්නේ. අරද්දා මිරිස් කරලට ඔන්න ඇඳුමක් අඳිනවා. සාරියක් අඳිනවා. හසින සාරියක් අඳිනවා මිරිස් කරලට. అది డూప్లికేట్
yang kawasan pattu parah. Kawasan pattu. අපි දැනට මේ දෙක බදින්න බලන්න කොහොමද කියලා හිට අද හවසට තමයි මේ හදන්නේ. අද අපේ ගෙදර කට්ටිය නෝම්බියාලලා ඉන්නේ. ඒ කට්ටියට තමයි මේ හදන්නේ. ඉතින් දැන් මම ඉක්මනට හදලා ඊට මේ දෙකක් බදින්න හදන්නේ. දැන් මොන මේ විදිහට බැදිනවා. අපේ මිරිස් එක ඔන්න මිරිස් වලට සාරියක් අඳලා එහෙම තියෙනවා. බෙදලා බලා ගන්න ඔයගොල්ලොත් හදන්න ඕනේ. ගොඩක් රසයි.